සුබ දවසක් කියලා හැමෝම ආදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ විශේෂයෙන්ම මොන්ටිසෝරි යන වයසේ පසු වෙන දරුවෝ ඉන්න දෙමව්පියන්ට ඉතාම වැදගත් මාතෘකාවක්. මොකද කියනවා නම් මේ මොන්ටිසෝරි යන වයසේ බබාලා ඉන්න දෙමව්පියන්ට තියෙන ලොකු ගැටලුවක් තමයි මේ වයසේ ඉන්න දරුවෝ නිතර අසනීප වෙනවා. ඉතින් මේ අසනීප වීම නිසාම පවුලේ නැති ප්‍රශ්න ඇති වෙන්න පුළුවන්. නිතර බෙහෙත් ගන්න වෙනවා. දෙමව්පියන්ට නිවාඩු දාන්න වෙනවා. ඉතින් ආර්ථිකමය පැත්තෙන් ගත්තත් මේ වගේ අමාරු කාලෙක මේ වගේ නිතර බබාලට අසනීප වුණාම වියදම් කරන්න වෙන ප්‍රමාණයත් වැඩි වෙන නිසා ලොකු ඉස්සරදයක් වෙනවා දෙමව්පියන්ට. ඉතින් ඇයි මේ වගේ මොන්ටිසෝරි වයසේ ඉන්න බබාලා නිතර අසනීප වෙන්නේ? මේගොල්ලන්ටයි නිතර බෙහෙත් ගන්න වෙන්නේ. මේකට මොනවා හරි බලපාන හේතු තියෙනවද? අන්න ඒ ගැන කතා කරන්න තමයි අද මම මේ වීඩියෝ එක කරන්න හිතුවේ. ඇත්තටම මේකට බලපාන ප්‍රධාන හේතු කීපයක් තියෙනවා. ඒ ප්‍රධානතම හේතුව තමයි විශේෂයෙන්ම මේ වයසේ ඉන්න දරුවන්ගේ ඉමුනිටි එක එහෙම නැත්නම් ප්‍රතිශක්තිය කියන එක මේ කාලෙදි තමයි වර්ධනය වෙන්නේ. ඉතින් අපේ වගේම නැත්නම් වැඩිහිටියන්ගේ වගේ නෙමෙයි මේ කාලෙදි තමයි මේ දරුවන්ගේ ප්‍රතිශක්තිය වර්ධනය වෙන්නේ. ඒ නිසා මේ දරුවෝ නිතර එක විස බීජ වලට, වෛරස් වලට, බැක්ටීරියා වලට නිරාවරණය වෙනවා. ඉතින් උදාහරණයක් විදිහට කියනවා නම් වැඩිහිටි අපිට මේ වගේ නිතර ලෙඩ හැදෙන්නේ නැත්තේ අපි පොඩි කාලෙදිත් මේ වගේ නිතර ලෙඩ වලට විනිරාවරණය නැත්නම් නිතර වෛරස් ආසාදන වලට බැක්ටීරියා ආසාදන වලට නිරාවරණය වුණ නිසා තමයි අපිට දැන් මේ වගේ නිතර ලෙඩ හැදෙන්නේ නැත්තේ. ඉතින් මේ පොඩි කාලෙදී එහෙම නැත්නම් මේ වයස කාණ්ඩයේදී තමයි මේ වගේ දරුවෝ නිතර මේ වගේ ආසාදන වල නිරාවරණය වෙන්නේ. ඉතින් මේක දරුවන්ගේ වැරැද්දක් නෙමෙයි. මේ විදිහට දරුවෝ නිතර වෛරස් ආසාදන වලට බැක්ටීරියා ආසාදන වලට ලක්වීමෙන් තමයි ඒගොල්ලන්ගේ ප්‍රතිශක්තිය වර්ධනය වෙන්නේ. ඉතින් අර මම මුලින් කිව්වා වගේම මේක සාමාන්‍ය තත්වයක්. දරුවෝ ලොකු වුණාට පස්සේ නිතර අසනීප නොවෙන්න නම් දරුවෝ පොඩි කාලේදී මේ විදිහට ඒගොල්ලන්ගේ ඉමුනිටි එක වර්ධනය වෙන්න එහෙම නැත්නම් ප්‍රතිශක්තිය වර්ධනය වෙන්න නිතර ආසාදන වලට ලක් වෙන්න පුළුවන්. ඒක ඊටාම සාමාන්‍ය තත්වයක්. ඉතින් ඒ නිසා තමයි මේ වයසේ ඉන්න සාමාන්‍ය දරුවෙක් අවුරුද්දකට 10-12 පාරක්වත් මේ විදිහට ආසාදන වලට එහෙම නැත්නම් අසනීපයන්ට ලක් වෙන්නේ. තව මේ වයසේ ඉන්න දරුවන්ට මේ විදිහට නිතර ආසාදන වලට ලක් වෙන්න හේතුවක් තමයි මේ දරුවන්ගේ ශාරීරියේ තියෙන පිහිටීම. ඉතින් ඒ වගේ තියෙන වැදගත් පිහිටීමක් තමයි දරුවන්ගේ ශ්වසන මාර්ගය කියන්නේ. දරුවන්ගේ ශ්වසන මාර්ගය වැඩිහිටි අපේ වගේ නෙමෙයි තරමක් කෙටි. ඒ නිසා මේ කෙටි ශ්වසන මාර්ගයෙන් ඉතා ඉක්මනින් යම් ආසාදන ඇතුල් වෙන්න පුළුවන්. ඒ නිසාත් මේ දරුවෝ නිතර ආසාදන වලට ලක්වීමේ වැඩි ඉඩකඩක් ඇති වෙනවා. ඒ වගේම මේ වයසේ ඉන්න දරුවන්ට නිතර උගුරේ ආසාදන ඇති වෙන තව හේතුවක් තමයි වැඩිහිටි අපිට වගේ නෙමෙයි මේ දරුවන්ගේ උගුරේ තියෙන ටොන්සිල්ස් එහෙම නැත්නම් සෙන්ගෙඩි වගේ දේවල් අපිට වැඩි තරමක් ලොකුයි සහ ක්‍රියාකාරීත්වයෙන් වැඩි. ඊට අමතරව මේ දරුවන්ගේ ඇඩිනොයිඩ්ස් කියලා අපි හඳුන්වන ග්‍රන්ථිවල ක්‍රියාකාරීත්වයත් වැඩිහිටි අපිට වඩා වැඩි. මෙන්න මේ හේතුව නිසාත් මේ වයසේ ඉන්න දරුවන්ට කුද්දෙටේම නැත්නම් ඇඩිනොයිඩ්ස් ග්‍රන්ථිය ආශ්‍රිතව ඇති වෙන ආසාදන, සෙන්ගෙඩි ආශ්‍රිතව ඇති වෙන ටොන්සිලයිටිස් වගේ ආසාදන නිතර ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒකත් දරුවන්ගේ වැරැද්දක් නෙමෙයි. මේ දරුවන්ගේ මේ ග්‍රන්ථිවල ක්‍රියාකාරීත්වය අපිට වඩා වැඩි. ඉතින් ඒ නිසාම මේ වයසේ ඉන්න දරුවෝ මේ වගේ ආසාදන වලට නිතර ලක් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වයසේ ඉන්න දරුවන්ට මැද කන ආශ්‍රිතව ඇති වෙන ආසාදන වැඩියෙන් හැදෙනවා. මේකට හේතුව තමයි සාමාන්‍යයෙන් අපේ උගුරේ ඉඳලා මැද කන දක්වා පොඩි ටියුබ් එකක් එහෙම නැත්නම් නාලයක් තියෙන යුස්ටේකිය නාලය කියලා. වැඩිහිටි අපේ වගේ නෙමෙයි මේ දරුවන්ගේ මේ නාලේ තරමක් කෙටි. ඉතින් පිහිටීමෙත් පොඩි වෙනසක් තියෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ නිසාත් දරුවන්ට මැද කන ආශ්‍රිතව ඉතා ඉක්මනින් ආසාදන ඇති වෙන්න පුළුවන් වැඩිහිටි අපිට වඩා. ඒ නිසා මේ වයසේ ඉන්න දරුවන්ට මැද කන ආශ්‍රිතව නිතර ආසාදන ඇති වෙන්න පුළුවන්. ඒ වගේම මේ වයසේ ඉන්න දරුවෝ පෙර පාසලේදී ඉතා ඉක්මනින් එකිනෙකාට ගැටෙනවා. එහෙම නැත්නම් එකිනෙකා අල්ලනවා, සෙල්ලම් කරද්දී බදා ගන්නවා, ඉබිනවා. මෙන්න මේ වගේ ක්‍රියාකාරකම් නිසා දරුවන් අතර ආසාදන පැතිරීමේ වේගය සාමාන්‍යයෙන් වැඩිහිටි අපිට වඩා වැඩියෙන් සිදු වෙනවා. අපි දන්න සමහර පෙර පාසල්වල ඉතාම පොඩි ඉඩ ප්‍රමාණයක දරුවෝ රාශියක් ඉන්නවා. ඉතින් මේ වගේ පරිසරයකදී දරුවෝ අතර බෝ වෙන රෝග පැතිරීමේ වේගය ඉතාම වැඩි වෙන්න පුළුවන්. ඊට අමතරව මේ වයසේ ඉන්න දරුවෝ පෙර පාසලේදී වගේම ගෙදරදීත් නිතර අත සෝදන්නේ නැහැ. එහෙම නැත්නම් මුණ සෝදන්නේ නැහැ. සමහරලාට නාන්නේ නැහැ. අම්මලා තාත්තලා නාවන්නේ නැහැ. ඒ වගේම එක දේවල් හැම වෙලෙම කටේ දා ගන්නවා. ඉතින් මෙන්න මේ වගේ ක්‍රියාකාරකම් නිසා දරුවෝ අතර ඉතා ඉක්මනින් යම් ආසාදන පැතිරෙන්න පුළුවන්. මම නිතරම කියන දෙයක් තමයි මේ පෙර පාසල් යන වයසේ දරුවෝ හැම වෙලෙම හොඳින් පිරිසිදු තියාගන්න ඕන කියන කාරණාව. විශේෂයෙන්ම පෙර පාසල් ගිහලා ආවට පස්සේ අනිවාර්යයෙන්ම අසනීපයක් නැත්නම් උණ නැත්නම් හතියේ නැත්නම් අනිවාර්යයෙන්ම හැමදාම නාවන්න ඕනේ. මොකද දරුවා පෙර පාසලෙන් ඉඳන් ගෙදර එන්නේ විස බීජ ගොඩක් ඇඟේ තවරගෙන. ඉතින් හැමදාම නාවන දරුවට නිතර ලෙඩ හැදෙන්නේ නැහැ. ඉතින් හොඳින් මතක තියාගන්න මේ වයසේ ඉන්න දරුවෝ නිතර නාවන්න ඕනේ. මේ වයස පසු වෙන දරුවන්ට ඇති වෙන්න පුළුවන් යම් පෝෂණ ඌනතා නිසා දරුවන්ට මේ විදිහට නිතර අසනීප වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට යකඩ ඌනතාවය, සිංක් සහ විටමින් D කියන ඌනතාවය නිසා දරුවෝ මේ වයසේදී නිතර අසනීප වෙන්න පුළුවන්. ඒ වගේම තමයි දරුවන්ට ප්‍රෝටීන් ඌනතාවයක් ඇති වුනහමත් මේ විදිහටම වෙන්න පුළුවන්.
උදාහරණයක් විදිහට අපි දැකලා තියෙනවා සමහර වෙලාවට මේ වයසේ ඉන්න දරුවන්ට බිත්තර මස් මාළු වගේ දේවල් වැඩිපුර දෙන්න කැමති වෙන්නේ නැහැ. මේකට හේතු කීපයක් තියෙන්න පුළුවන්. සමහරවිට සෙම හැදේ කියලා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් උෂ්ණ කෑම කියලා වෙන්නත් පුළුවන්. මේ වයසේ ඉන්න දරුවන්ට විශේෂයෙන්ම ආච්චි අම්මලා කරන වැරද්දක් තමයි මේ විදිහට සෙම හැදේ උෂ්ණ කෑම කියලා බිත්තර මස් මාළු වගේ දේවල් දෙන්නේ නැහැ. ඒකෙන් දරුවට යම්කිසි විදිහකින් ප්‍රෝටීන් උණුතාවයක් ඇති වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ ප්‍රෝටීන් උණුතාවයක් ඇති වුණාමත් දරුවන්ගේ ප්‍රතිශක්තිය බාල වෙලා දරුවා මේ විදිහට නිතර අසනීප වෙන්න පුළුවන්. ඒ විදිහම දරුවන්ගේ ප්‍රතිශක්තිය අඩු වෙන තව හේතුවක් තමයි දරුවන්ට නිතර පැණි රස කෑම බීම වර්ග ලබා දීම. ඉතින් ඔයත් සීනි සහිත ආහාර පැණි බීම වගේ දේවල් දරුවන්ට නිතර දෙනවා නම් දරුවා නිතර අසනීප වෙන්න පුළුවන්. තව මේ විදිහට මේ දරුවා අසනීප වෙන්න හේතුවක් තමයි මේ වයසේ පසු වෙන දරුවන්ට ඇලර්ජිස් එහෙම නැත්නම් ආසාත්මිකතා තියෙන්න පුළුවන්. ඊට අමතරව දරුවන්ට ඇදුම රෝගය වගේ රෝගී තත්ත්වයන් තියෙන්න පුළුවන්. ඉතින් මේ විදිහට මේ ඇලර්ජිස් තියෙන දරුවන්ටත් ඇදුම රෝගය තියෙන දරුවන්ටත් අනිත් සාමාන්‍ය දරුවන්ට වඩා වැඩිපුර ආසාදනවලට ලක්වීමේ වැඩි ඉඩකඩක් ඇති වෙන්න පුළුවන්. ඊටාම කලාතුරකින් ඇති වෙන යම් රෝගාබාධ නිසා දරුවන්ට මේ විදිහට නිතර අසනීප වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට දරුවන්ට උපතින්ම ඇති වෙන ප්‍රතිශක්තිකරණ පද්ධතිය උණතාවයන් නිසා, ඒ වගේම අපි පෙනහළු වල ඇති වෙන සිස්ටික් ෆයිබ්‍රොසිස් වැනි රෝගී තත්ත්වයන් නිසා, ඊට අමතර ප්‍රවේණිකව ඇති වෙන යම් හදවත් රෝග නිසා මේ විදිහට දරුවන්ට නිතර ආසාදනයන් ඇති වෙන්න පුළුවන්. ගොඩක් වෙලාවට මේ වගේ ඇති වෙන ආසාදන ඉතා ඉක්මනින් හොඳ වෙනවා. ඒ වගේම තමයි ඒවා එතරම්ම භයානක නැහැ. හැබැයි සමහර වෙලාවට මේ වගේ ආසාදන වලට අමතරව භයානක ආසාදන දරුවන්ට ඇති වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට මොලේ ආශ්‍රිතව ඇති වෙන මෙනින්ජයිටිස් ආසාදනය, ඊට අමතරව නියුමෝනියා තත්ත්වයන්, සෙප්ටිසීමියා කියන තත්ත්වයන් වගේ භයානක තත්ත්වයන් ඇති වුනහම දරුවෝ හොස්පිටල් වලට ඇඩ්මිට් කරලා බෙහෙත් විඳින්න වෙනවා, සමහරවිට ICU දාන්න වෙනවා. ඉතින් මේ වගේ ආසාදන නිතර ඇති වෙනවා නම් අපිට නිකන් ඉන්න බෑ. අනිවාර්යයෙන් මේ දරුවා හොඳින් පරීක්ෂා කරලා බලලා මොකද්ද මේ දරුවට මේ විදිහට ඇති වෙන්න හේතුව කියලා හොයන්න වෙනවා. එහෙම නැතුව මේ නිතර ඇති වෙන වෛරස් ආසාදන නම් එච්චර භයානක වෙන්නේ නැහැ. වගේම ඉතා ඉක්මනින් හොඳ වෙනවා. සමහරවිට බෙහෙත් ගත්ත ගමන්ම හොඳ වෙනවා. ඉතින් මම හිතනවා මේ වයසේ ඉන්න දරුවන්ට නිතර ආසාදන නැති වෙන්නේ ඇයි කියලා යම්කිසි අවබෝධයක් ඔබට මේ වීඩියෝ එක තුලින් ලැබෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ එකකින් අපි ඉතා ඉක්මනින් නැවත හමු වෙමු.